බොන්න හිතලවත් නැති සුප්ප අප්ප මෙව්වා. ග්‍රීන් පීස් සුප් බීලා තියෙනවද? අපි මේ පළවෙනි සැරේට තමයි බිව්වේ. ඒකේ තමුදු මෙව්ව එකක් තියෙනවා. බත් කද්දි, සලාඩ් කද්දි ග්‍රීන් පීස් හැපුණාට කවුදානේ මෙහෙම තික් සුප් එකක් විදිහට බීලා තියෙන්නේ? ඊළඟට ස්ප්‍රින්ග් රෝල්ස්. පේනවනේ ඉස්සු තියෙනවා. ඒ කියන්නේ මේක ප්‍රෝන් ස්ප්‍රින්ග් රෝල්. මේක ඉස්සු ඉන්නේ හින්දා සී ෆුඩ් ඇලර්ජික් අයට මේක කන්න බෑ. ඉතින් ඔන්න එයාලට තියෙනවා පෝක් ස්ප්‍රින්ග් රෝල්ස්. පේනවනේ සතුට. වෙජීස් ඇන් පෝක් ෆිලින් එකක් විදිහට තියෙන ස්ප්‍රින්ග් රෝල්ස් උත් අපිට ෆස්ට් ටයිම් තමයි මේ සෙට් උනේ. සුප් ඇන් ස්ටාර්ටර්ස් වලින් පස්සේ මෙන්න තියෙනවා අපිට මේන්ස්. හොඳට බඩ පුරව ගන්න එපැයි. බත් එක්ක අපිට තියෙනවා මාළු. එතකොට මේ තියෙන්නේ බතල. බතල කෑලිත් දාගෙන වෙනම හොදිත් ටිකක් දාගත්තා. ඊට පස්සේ මේ තියෙන්නේ වම්බටු. මේ කෑම ටික දැක්ක ගමන් ඔයාලට හිතනවා නේද මෙවුවා නම් වෙනස් විදිහකට තමයි හදලා තියෙන්නේ කියලා. එහෙම හිතනවා නම් හරියටම හරි. අපේ වියට්නාම් ටුවර් එකේදී වියට්නාම් රෙස්ටෝරන්ට් එකකින් හම්බ වෙච්ච ඩිනර් එක තමයි මේක. මම බත් කෑවට බුචි කෑවේ ඩක් මී. ඇත්තටම කිව්වොත් අපේ මේසෙට මේ කෑම ජාති ඔක්කොම සැරෙන් සැරේට මේගොල්ලෝ සෙට් මෙනියු කියලා තමයි මෙවට කියන්නේ. අපි ගියපු වියට්නාම් ගෲප් ටුවර් එකට මීල්ස් තුනම ඉන්ක්ලූඩ්. ඒ හින්දා ඉතින් ටුවර් එක ගිය ඔක්කොටම මේ කෑම හැම දෙයක්ම හම්බ වුණා. ආ මේ තව යුවා තියෙනවා. මේක වෙනස් විදිහට සර්ව් කරපු ඩිෂ් එකක්. කොයි විදිහට සර්ව් කරත් ඉතින් මීට් අයිටම් එකක් කියලා දැක්ක ගමන් බුචි ඒ කෑමකට වග කියන්න පටන් ගත්තා. වියට්නාම් ගිහින් ඉතින් වියට්නාමේ කෑම කන්නතු වැඩක් නැහැනේ. ඊට පස්සේ මෙන්න තියෙනවා ඩෙසර්ට්ස්. මේකට කියව චොක්ලට් මූස් කියලා. හැබැයි කද්දි පොඩක් අයිස් ක්‍රීම් ගතියක් තමයි මේකෙන් ආවේ. ඒත් එක්කම අපිට බනාන පෑන්කේක්ස් උත් හම්බ වුණා. අර මේසෙට ආපු කෑම ජාති ඔක්කොමත් කාලා අතුරුපසට හම්බ වෙච්ච මෙව්වත් ඔක්කොම කාලා තමයි අපි අපේ ඩිනර් එක ඉවර කරේ. ඉන්දුනීෂියන් කෑම ට්‍රයි කරන්න හදන්නේ. කන්න කෑම සෙට් එකක්ම තියෙනවා. මුලින්ම කන්නයි බොන්නයි දෙකටම හරියන චිකන් සුප්. මේකේ වෙජීස් උත් සාමාන්‍ය ලොකු කෑලි තිබ්බේ. ඒත් එක්කම චිකන් උත් හොඳ රසට කෑලි ගොඩක් තිබ්බා. උණුනුවෙන් මේක බිව්වට පස්සේ තියෙනවා වෙජි පකොරා, බීෆ්, ෆිෂ්, එතකොට ස්ටිකි රයිස්, චිකන්, එක්ක ප්‍රෝන් ක්‍රැකර්ස්. මේසෙට ආපු කෑම සෙට් එකෙන් මං මේ විදිහට මං කැමති ඒවා බෙදාගෙන යද්දි තව අපිට හම්බ වුණා බොයිල් වෙජිටබල්ස්. ඒකිනුත් ටිකක් දාගෙන ඊට පස්සේ කෑම සැර වැඩි කරගන්න මේගොල්ලන්ගේ චිලි පේස්ට් උත් එකතු කරගත්තා. වෙජිටබල් පකොර නම් ඉතින් බත් එක්කම කන්න ඕනේ නෑනේ. ඒව ඉතින් ක්‍රිස්පි විදියට කරකරස් ගාලා නිකන් කද්දිත් මාරගත්තා. ඒ අස්සේම මං ඉතින් ප්‍රෝන් ක්‍රැකර්ස් උත් කන්න ගියා. අත් දෙකෙත් කෑම කටෙත් කෑම. බොහොම අමාරුවෙන් තමයි ඉතින් හලාගන්නේ නැතුව මෙන්න මේ විදියට වේරුනේ. අපි මේ ඉන්නේ වියට්නාම් වල හැනෝයි කියන සිටි එකේ තියෙන ඉන්දුනීෂියන් රෙස්ටෝරන්ට් එකේ. මේකේ ප්‍රයිසස් බලාගන්න මෙනු එක හැම එළියම දාලා තියෙනවා. අපේ ටුවර් එක ෆුල් බෝඩ් නිසා පැකේජ් එකට මේ මීල්ස් ඔක්කොම ඉන්ක්ලූඩ් වෙනවා. මේක සෙට් මෙනු එකක්. හැබැයි පේනවනේ කෑම ජාති ගොඩක් සර්ව් වෙනවා. වියට්නාම් කෑම වලට වඩා මේ කෑම ටිකක් ස්පයිසි. ඒ හින්දා මට නම් ඉතින් මෙව වැඩිපුර හිතට ඇල්ලුවා. මේ කෑම සෙට් එකේ තිබ්බේ වෙනමම ෆ්ලේවර්ස්. අනිත් එක සර්ව් කරපු හැම ඩිෂ් එකක්ම එක එක විදිහට හදලා තිබ්බේ. බුචී නම් ඉතින් වැඩිපුරම මීට් ජාති, එතකොට වෙජිස් තමයි කෑවේ. අපි දෙන්න තාම ඉන්දුනීෂියා වලට ට්‍රැවල් කරලා නැහැ. වියට්නාම් වලදී මේ ඉන්දුනීෂියන් ඩිෂස් ට්‍රයි කරාම අපි දෙන්න හිතුවා ඉන්දුනීෂියා පැත්තෙත් කවදා හරි රවුමක් දාන්න යන්න ඕනේ කියලා. විශේෂයෙන්ම කෑම ජාති ට්‍රයි කරන්න. අතුරුපසට බනාන ෆ්‍රිටර්ස් කාලා තමයි අපේ ඉන්දුනීෂියන් කෑම කතාව ඉවර වෙන්නේ. වැඩේ කියන්නේ ඉන්දියන් කෑම කොයි රටට ගියත් තියෙන. ලංකාවේ වුණත් හැම තැනම වගේ ඉන්දියන් රෙස්ටෝරන්ට්ස් තියෙනවානේ. එක එක රටවල් වලට ගියත් එහෙමයි. කොහෙ ගියත් ඉන්දියාවේ ගියා වගේ ඉන්දියන් කෑම නම් මිස් වෙන්නේ නැහැ. පරාටා, පපඩම්, චිකන්, පරිප්පු, සම්බල්, කර්ඩ්, අල, උළුඳු වඩේ, වෙජිටබල් සලාඩ්, මාළු බැදලා එක බත්. කොහොමද අපේ ඉන්දියන් සෙට් මෙනු එක? කෙලින්ම කෙහෙල් කොලේට බෙදාගෙන තමයි කන්න තියෙන්නේ. අපි මේ ඉන්නේ වියට්නාම් වල හොචිමින් සිටි එකේ තියෙන බනානා ලීෆ් කියන රෙස්ටෝරන්ට් එකේ. නමට උපරිම සාධාරණයක් කරලා තියෙනවා කියලා බලද්දිම තේරෙනවානේ. කෑම මෙහෙම ළඟට දකිද්දී උණුවෙම හොඳට අනලා කටක් කන්න තියෙනවනම් නේද? ඇත්තටම මටත් දැන් එහෙම හිතිලා තියෙන්නේ. මොකද මම මේක කාලා දැන් ටිකක් දවස්. අපේ මේසි උඩින් තියපු හැම කෑම ජාතියෙම අපි දාගත්ත එක සැරේම කෙහෙල් කොලේ උඩට. හැබැයි මොනව දාගත්තා? තුළුඳු වඩේ කෑල්ලකින් තමයි කෑම කන්න පටන් ගත්තා. දැන් මේ කෑම ජාති කෙහෙල් කොලේට දාගෙන මේ හැඳි ගැරපු වලින් කන්න පුළුවන්ද? බෑනේ. මොකද මෙව රස අතින් හොඳට අනලා කද්දි. රසපත් කටයි, ලොකු පපඩම් කෑල්ල. ඒත් එක්කම බැදපු හොඳ පෙතිමාළු කෑල්ලක් කද්දි රස වැඩි. මම පරාට කෑවෙත් බතුත් එක්කමයි. බත් හොඳට අනලා ඒකටම පරාට කෑල්ලක් තියලා කෑවා. බුචී නම් කෙලින්ම සුප් එකක් බීලම තමයි කන්න පටන් ගත්තේ. ඒකත් මාරයිනේ, මොන රටට ගියත් ඉන්දියන් කෑම තියෙනවා. ඒ කෑමවල අමුතු රසක් නේ තියෙන්නේ. ඒ ස්පයිසස් වල රහයෙම නියමෙට තියෙනවා. මේ වගේ තව රස කතා ගොඩක් තියෙනවා අපි වියට්නාමේදී එකතු කරගත්තා. ඉස්සරහට ඒ රස කතා ටිකත් බලන්න අපිත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. මේ කෑම කතාව ගැන මොකද හිතෙන්නේ කියලාත් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට අපි යනවා. බයි.